මොහන්සිල මහත්මයා හදිස්සියම ටොම් මූඩිගේ ගිවිසුම අවලංගු කරන්න හේතුවේ ඇයි ඕස්ට්‍රේලියන් ටුවර් එකට දැන් මේ වර්ල්ඩ් කප් එක තියෙන ඕස්ට්‍රේලියාවේ ඔහුත් ඕස්ට්‍රේලියානු ජාතිකයෙක්. ඔහුව කණ්ඩායමේ තියාගෙන වැඩි වාසියක් අපේ කණ්ඩායමට ලබා ගන්න නැතුව හදිස්සියම ඔහුගේ ගිවිසුමෙන් ඉවත් වෙන්න හිතුවේයි කියලා. ටොම් මූඩි ආවේ අපි අර ටෙක්නිකල් ඇඩ්වයිසරි කොමිටි එකක් තිබුණානේ. නාමල් රාජපක්ෂ මැතිතුමා පොයින්ට් කරලා ඊට පස්සේ තේරුම් ගියා මේ විශාල මුදලක් ඔහුට අපි ගෙවගෙවත් හිටියා. You're watching the Lifetraveler channel. Good evening and welcome to Sri Lanka Cricket. We are here for the team's World Cup departure briefing and also to announce. අපි දන්නවා සාමාන්‍යයෙන් හොඳ තරඟාවලියකට කලින් අපි හැම වෙලේම මාධ්‍ය හමුවක් ඇඳවනවා කරුණු පැහැදිලි කරන්න. ඉතින් ඒ වගේම අදත් අපේ අදහස වන්නේ දැන් අපේ පළවෙනි තරඟය තියෙන්නේ ක්වොලිෆයිං රවුන්ඩ් එකේ නැමීබියා සමග. නමුත් අපි තීරණය කළා කණ්ඩායම සුමාන දෙයකට කලින් පිටත් කරලා ඕස්ට්‍රේලියාවට යවන්න. මොකද ඕස්ට්‍රේලියාවේ තත්ත්වයන්ට හුරු වීම සඳහා ඔවුන්ට අවස්ථාවක් දෙන්න. ඒ වගේම අපි දන්නවා දැන් මීට ප්‍රථමේනොත් ටිකක් විශාල තරඟාවලියක් කියන්නේ ලොකු තරඟාවලියක් තිබුණු අවස්ථාවවලදී අපේ කණ්ඩායම සෑහෙන දුරට දස්කම් පාලා තියෙනවා. 2014 අපි T20 ලෝක කුසලානය දින්නා. ඒ වගේම අවස්ථා කීපයකම සෙමි ෆයිනල්ස් වලට ඇවිල්ලා තියෙනවා. දැන් අපේ ආසියානු කුසලානයේ ලබාගත් ජයග්‍රහණයත් සමගම අපි විශ්වාස කරනවා ක්‍රීඩකයන් ඉතාමත් හොඳ මානසික තත්ත්වයක ඉන්නේ. ඒ වගේම අපි ඔවුන්ට පහසුකම්ත් ලබා දීලා තියෙනවා පල්ලේ කැලේ සුමාන දෙකක ට්‍රේනින්. ඉතින් ඒ නිසා මම කැමතියි අපේ ප්‍රධාන පුහුණුකරු ඇතුළු අනිත් සපෝට් ස්ටාෆ් එකට මේ අවස්ථාවේ අපේ ස්තුතිය පුදු කරන්න. අපි තාමත් සන්තෝෂ වෙනවා හසී බෝමා මහත්මයා මූස් ක්ලෝදින් සමාගමේ අධ්‍යක්ෂ බ්‍රැන්ඩික්ස් අප සමග සහභාගී වෙනවාද මේ මාධ්‍ය හමුවට. ඔවුන් විශාල පරිත්‍යාගයක් කරලා තියෙනවා. ඒතරම ආයෝජනයක් කියන්න පුළුවන්. ටීම් එකේ ස්පොන්සර්ෂිප් එක ලබාගෙන මේ 2020 තරඟාවලියට. ඉතින් අපි ශ්‍රී ලංකා ක්‍රිකට් වෙනුවෙන් ඔහුට ඉතාමත් ස්තුතිය පුද කරන්න කැමතියි. කිලෝමීටර් 140ට වඩා වේගයෙන් පන්දු යවිය හැකි පන්දු යන දෙනෙක් දැන් දුෂ්මන්ත සමීර ඇහිර් කුමාරත් ඇවිල්ලා ඉන්නවා. කොච්චර ලොකු දෙයක්ද ඔබ නායකයෙක් හැටියට මේ වගේ හොඳට පන්දු ඒ කියන්නේ වේගයෙන් පන්දු යන්න පුළුවන් තුන් දෙනෙක්ම ස්ක්වොඩ් එකේ ඉන්න එක ඕස්ට්‍රේලියන් කන්ඩිෂන් වල. ඔව් කැප්ටන් කෙනෙක් විදිහට මාර ලොකු ඇඩ්වාන්ටේජ් එකක් ඒක. මොකද අපිට ඒ වගේ තුන් දෙනෙක් ඉඳලා නැහැ කවදාවත් මම හිතන්නේ හිස්ටරි එකේදී. දෙන්නෙක් වගේ තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඒගොල්ලන්ගේ වේරියේෂන් එක ඒ කියන්නේ ස්කිල් එකත් එක්ක අනිවාර්යයෙන්ම ලොකු දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා ඕස්ට්‍රේලියන් කන්ඩිෂන් වලදී. Randik, you can go ahead. දසුන් ඒ ප්‍රශ්නෙටම තව ඇඩ්ඩයක් අපි දෙන්න කැමතියි. මේ දැනගන්න කැමතියි චමීරගේ උයි ලහිරු කුමාරගේ ෆිට්නස් ලෙවල්ස් ගැන. ඒ දෙන්න පොඩ්ඩක් අපි ක්වෙස්චන්ස් වගේ තිබ්බා ඒ ගැන. ඒ වගේම දැනගන්න කැමතියි දැන් ආසියානු කුසලානේ දිනලා තියෙන්නේ. ගොඩක් කොන්ෆිඩන්ට්ලි අපි දැන් යන්නේ වර්ල්ඩ් කප් එකකට. ලෝකේ බලන් ඉන්නවා අපි කොයි වගේ දෙයක් කරයිද කියලා. ඒක වාට ඇඩඩ් ප්‍රෙෂර් එකක්ද නැත්නම් ඒක වාට වාසියක්ද කියලා දැනගන්න කැමතියි. මුල්ම ප්‍රශ්නෙට මම උත්තර දෙන්නම්. මේ ලහිරු කුමාරයි දුෂ්මන්තයි දෙන්නම අපේ කැම්ප් එකට සහභාගී වුණා. ඉතින් ඒ දෙන්නගේ බෝලින් කෝටස් සම්පූර්ණ කරා. ඇත්තටම හොඳින් පන්දු යව දෙන්නම. ඉතින් මම හිතනවා ඒ දෙන්නම වෙල් ප්‍රිපෙයාර්ඩ් කියලා වර්ල්ඩ් කප් එකට යද්දි. ඒ වගේම ඒෂියන් කප් එක ගත්තොත් ඒක එක ටූර්නමන්ට් එකක් විතරයි. අනික අපි ඒක ගැන හිතලා දැන් වැඩ කරන්නේ නැහැ. මොකද ඒක හිස්ටරි එකක් විතරයි. මොකද අපිට ඒක ගැන හිතලා වැඩ කරොත් අපිට ඉස්සරහ ගැන වර්තමානය ගැන හිතලා අපිට හොඳ දේවල් කරන්න අමතක වෙනවා. කියන්නේ ફોකස් එක යන්න පුළුවන්. මම හිතන්නේ අපි කැම්ප් එකේදීත් කතා වුණේ
කැම්ප් එකේදී හොඳ එෆර්ට් එකක් දැම්ම හැම ප්ලේයර්ම මම හිතුවා පොඩ්ඩක් අර රිලැක්ස් වෙලා තියේ මොකද ඒෂියා කප් එක දිනලා ඇවිල්ලා කියලා. නමුත් එහෙම තිබ්බේ නැහැ. හැමෝම වෙනදට වැඩි යොමුනාවෙන් ප්‍රැක්ටිස් කරා. ඉතින් මම හිතනවා වර්ල්ඩ් කප් එකේදීත් අනිවාර්යෙන් වෙනසක් කරන්න සූදානම්ින් ඉන්නවා කණ්ඩායමක් විදියට කියලා. දසුන් මේ පල්ලකැලේ තිබ්බ පුහුණු කඳුරේ සාර්ථකත්වය සහ එහිදී මොන වගේ පැතිවලටද අවධානය යොමු කරේ ක්‍රීඩකයන්ගේ? පන්දු යැවීම ගත්තොත් ඇත්තටම අපි දන්නවා ග්‍රවුන්ඩ් එකෙන් ග්‍රවුන්ඩ් එකට ඕස්ට්‍රේලියාවේ වෙනස් වෙනවා ඩයිමෙන්ෂන්ස්. ඉතින් සමහර ග්‍රවුන්ඩ් වල දෙපැත්ත දිගයි, සමහර ග්‍රවුන්ඩ් වල ඉස්සරහා දිගයි. ඉතින් මම කිව්වේ අපි ප්ලෑන් කරේ ඉතින් එක වේරියේෂන් එකකින් දෙකකින් බෝලර්ස්ලට ඩිෆෙන්ඩ් වෙන්න බෑ. ඉතින් වේරියේෂන් 3-4ක් තිබ්බොත් ඒ කියන්නේ පාස් බෝලර් කෙනෙක් ගත්තොත් යෝකර්ස්, කෙලින් යෝකර්ස්, වයිඩ් යෝකර්ස්, ඒ කියන්නේ වයිඩ් ස්ලෝ බෝල්ස්, ස්ලෝ බම්පර්. ඉතින් හැම එකම අපිට වැදගත් වෙනවා, වෙපන් එකක් වෙනවා එක එක ග්‍රවුන්ඩ්ස් වල. ඉතින් අපි හොඳ සූදානමකින් යන්න ඕනේ. මොකද එක එක ග්‍රවුන්ඩ්ස් වල තමයි තරඟ පැවැත්වෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒක ගැන හොඳ අවබෝධයක් තියෙනවා ක්‍රීඩකයන්ට. පිටිකරුවන් ගත්තොත් මම හිතනවා මම දිගින් දිගටම කතා කරා টොප් ඕඩර් බැට්ස්මන්ලා ගැන. ඉතින් පවර් ප්ලේ එක ඇතුලේ කොහොමද බැට් කරන්නේ. ඉතින් එතන ඉඳන් අපි සෙට් අප් කරොත් මම හිතන්නේ අපේ බැටින් ලයින් අප් එකට හොඳ දෙයක් කරන්න පුළුවන්. ඉතින් ඒ අයිඩියා එක අපි හැමෝගෙම ඔළුවේ තියෙනවා. ඉතින් ෆීල්ඩින් ගත්තොත් ඒක හොඳ ස්ටෑන්ඩඩ් එක තියෙනවා. ඉතින් අපි දිගින් දිගටම මේක උඩට අරන් යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අසුන් මම හිතන්නේ අපට ලොකු අවස්ථාවක් තියෙනවා. මොකද පුහුණුවීම් තරඟ දෙකක් තියෙනවා. ඊට පස්සේ මම හිතන්නේ ක්වොලිෆයින් රවුන්ඩ් එකේ තරඟ තුනක් තියෙනවා. මේ තරඟ පහ අපි ඔබ හිතනවාද අපිට ලොකු වාසියක් වෙලා කියලා සුපර් 12 එකට යෑමේදී ක්වොලිෆයින් ලබා ගැනීම සඳහා මොන විදිහට ඔබ මේක දකින්නේ? මම හිතන්නේ අනිවාර්යයෙන්ම ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා. මොකද අපි ගිය පාරත් ක්වොලිෆයින් රවුන්ඩ් එක ගහලා තමයි ගියේ. අපිට නෙක්ස්ට් රවුන්ඩ් එකට යද්දී කන්ඩිෂන් වලට ඇඩැප්ට් වෙලා හිටපු හින්දා වාසියක් තිබ්බා. අවසාන ලෙස අපි සවුත් අප්‍රිකා ඉංග්ලන්ඩ් තරඟ දෙක පෙරදුනා. ඉතින් මම හිතන්නේ ඒ උදාහරණෙම ඇති මේ පාර ලෝක කුසලන්ටත්. ඉතින් අපි මේ ක්‍රීඩා කරන තරඟ පහ අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා අපිට නෙක්ස්ට් රවුන්ඩ් එකට යද්දී. මොකද කන්ඩිෂන්ස් විකට්ස් හොඳට රීඩ් කරන් යන්න පුළුවන් අපිට ටූර්නමන්ට් එකේ ඉදිරියට යද්දී. Next Ranjika and the other after that Vindana you can ask. First Ranjika. දසුන් වගේ ප්‍රශ්නයක් අහන්න කැමතියි. මේ අපි ඒෂියා කප් එකේ ස්පෙෂලි අපි දැක්කා ට්‍රයිත් ශ්‍රී පොඩි ෆෝම් එකේ පොඩි ස්ලම්ප් එකක් තිබ්බා. අපි ක්‍රිටිසයිස් කරන්නේ නැහැ මම. හැබැයි එයා කොහොමද how is he feeling? එයාගේ කොහොමද එයාගේ ෆීල් එක? එයා හිතන්නේ මොකද්ද? එයාට වැරදුනේ කොතනද? එයා තේරුම් ගන්න තියනවාද? ඒ වගේම දැන් ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා එයා මොන වගේ දෙයක් කරන්නද බලාපොරොත්තු වෙන්නේ? මෙහෙමයි මම හිතන්නේ අපි කැම්ප් එකේදී ඔය මැච් සිනාරියෝස් සෙල්ලම් කරා. ඉතින් චරිත අසලංග තමයි වැඩිම ලකුණු ලබා ගත්තේ. ඉතින් එයාගේ ෆෝම් එක ගැන කොයි වෙලාවකවත් ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. ඉතින් අපිට ඕන වෙලාවක බැට්ස්මන් කෙනෙක්ට ෆේල් වෙන්න පුළුවන් තරඟ 4-5ක්. ඉතින් එහෙම වුණා කියලා අපි ටීම් එකෙන් එළියට දාන්නේ නැහැ කවදාවත්. අපි එයාට අවස්ථාවක් දෙනවා නැවත වාරයක් කණ්ඩායමට ඇවිල්ලා. විශේෂයෙන්ම එයා වයිස් කැප්ටන් හිටියේ ආසියානු කුසලානේ යද්දී. ඉතින් එයාට අවස්ථාවක් තියෙනවා නැවත වාරයක් කණ්ඩායම සමග එකතු වෙන්න. Vindana you can ask. මොහන්සිල්ල මහත්මයා හදිස්සියම ටොම් මූඩිගේ ගිවිසුම අවලංගු කරන්න හේතුවේ ඇයි ඕස්ට්‍රේලියන් ටුවර් එකට දැන් මේ වර්ල්ඩ් කප් එක තියෙන ඕස්ට්‍රේලියාවේ ඔහුත් ඕස්ට්‍රේලියානු ජාතිකයෙක්. ඔහුව කණ්ඩායමේ තියාගෙන වැඩි වාසියක් අපේ කණ්ඩායමට ලබා ගන්න නැතුව හදිස්සියම ඔහුගේ ගිවිසුමෙන් ඉවත් වෙන්න හේතුවේ ඇයි කියලා? නෑ ඒක හදිස්සියෙන් ගත තීරණයක් නෙවෙයි. මොකද අර ටොම් මූඩි ආවේ අපි අර ටෙක්නිකල් ඇඩ්වයිසරි කොමිටි එකක් තිබුණානේ නාමල් රාජපක්ෂ මැතිතුමා අපොයින්ට් කරලා ඒ විශේෂයෙන්ම ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එකයි හදන්න තමයි එයාගෙන් අපි වැඩි බලාපොරොත්තුවක් උනේ. ඉතින් අපිට පස්සේ තේරුම් ගියා මේ විශාල මුදලක් ඔහුට අපි ගෙවගෙවත් හිටියා. ඒ ඇඩ්වයිසරි කොමිටි එක අහෝසි වුණායින් පස්සේ ඒ හැටි කන්ට්‍රිබියුෂන් එකක් අපිට බලාපොරොත්තු වෙන්න බැරි හින්දා තමයි අපි ඩිසයිඩ් කරලා ඒ කියන්නේ මියුචුවල් ඇග්‍රීමන්ට් එකකින් එතුමා වනමැත්තුවේ. දැන් මේ ප්‍රකාශ කරලා ලහිරු කුමාරය වගේම දුෂ්මන් කමියෙක් වෙනවා ගොඩක් සරලව අපේ ඉන්න කියලා මේ අපේ කණ්ඩායමේ ධර්මපන්දියන අංශයකට අපේ අංශය ලෝකෙ වන්දුව ගණන් පත්තාගෙන ගොන්දයන් වන්දු අසරංගේ ඉන්න අසරංග ලොක්කයක් කරයි කියලා ඔබට ලොකු විශ්වාසයක් තියෙනවා. මොකද මේ ඕස්ට්‍රේලියානු පන්තිලේ අපිලා කරන්නේ අනිවාර්යයෙන්ම මොකද ගිය පාර
ඕස්ට්‍රේලියානු තරඟාවලියේත් ඔහු දක්ෂතා අතර හිටියා. ඉතින් මම හිතනවා ඔහුට ලොකු අවස්ථාවක් තියෙන ඕස්ට්‍රේලියාවෙත් ගිහිල්ලා දක්ෂතා දක්වන්න. මොකද එයා නම්බර් 1 වෙලා තියෙන්නේ හැම කන්ඩිෂන් එකෙම බෝල් කරලා. ඉතින් වනිදුර ඕස්ට්‍රේලියන් කන්ඩිෂන් අලුත් දෙයක් නෙමෙයි. මම හිතනවා එයාගේ දක්ෂතා දිගටම දක්වයි කියලා හිතේ. Viduranga, you can ask. Before that, Prasanna, I'd like to add to the previous question. මේ ටොම් මූඩි මොකද ඕස්ට්‍රේලියාවේ ගත්තේ නැති කියලා නේද? මම කියන්න සන්තෝෂයි මහල ජයවර්ධන as consultant coach ඔහු සිටිනවා කණ්ඩායමත් එක්ක ඕස්ට්‍රේලියාවේ. ඉතින් Viduranga, you have a question? දසුන් ධනංජයද සිල්වා මේ තරගාවලියේදී කොයි විදිහටද යොදා ගන්න බලාපොරොත්තු වෙන්නේ? ඔහු අපි දන්නවා අලුත් පන්දුවෙන් පන්දු යවන්න පුළුවන්. ඒ වගේම මේ ඕස්ට්‍රේලියානු තනතිරු වල ෆින්ගර් ස්පිනර්ස්ලාට මොන වගේ සහයෝගයක් තියෙයිද? ධනංජයව කොයි විදිහටද කණ්ඩායමේදී යොදා ගන්න බලාපොරොත්තු වෙන්නේ? ධනංජයව අනිවාර්යෙන්ම කියන්නේ පුහුණුවීම් මතක තෝරාම බලන්න ඕනේ. මොකද එහෙ ගහන මැච් සිනාරියෝස් ගහලා මොකද ධනංජය අන්තිමට ගහපු ටූර්නමන්ට් එක ගැහුවේ නැහැ. ඉතින් ඕස්ට්‍රේලියා. ඉතින් මම හිතන්නේ එයා අනිවාර්යෙන්ම කණ්ඩායමේ ඉන්නවා. ඉතින් එහෙට ගිහිල්ලා තමයි අපි ඩිසයිඩ් කරන්නේ මොකද්ද වෙන්නේ කියලා, කොහොමද යොදා ගන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. Udar, you can ask. නැහැ ඕස්ට්‍රේලියා සංචාරයක ඔහු එක අහුවෙන්නේ නැහැ. පල්ලේ කැලේ ගිහිල්ලා උන් මම හිතන්නේ ෆාස්ට් බෝලිං වලට උදව් වුණා. Champika. දසුන් මම හිතන්නේ නායකයෙක් විදියට ඔබ යන දෙවෙනි වර්ල්ඩ් කප් එක මේක පහුගිය වර්ල්ඩ් කප් එකට යනකොට මම හිතන්නේ කණ්ඩායම මේ තරම් හොඳ තත්ත්වයක තිබුණේ නැහැ. නමුත් මේ අවස්ථාව වෙනකොට කණ්ඩායම ඉතාමත් හොඳ මානසිකත්වයකින් යන්නේ. නායකයෙක් විදියට කොහොමද ඔයාලට ඒක දැනෙන්නේ එදා ගිය අවුරුද්දේ සහ මේ අවුරුද්දේ ඒ කාලය බලද්දී? ඇත්තටම කොන්ෆිඩන්ස් ලෙවල් එක ඉතාමත් හොඳ මට්ටමක තියෙනවා. කියන්න ඕනේ මම ගොඩක් ප්‍රොසෙස් එක ගැන තමයි කන්සර්න් වෙන්නේ. මොකද ඉන්න ටීම් එකෙන් මොකද එදා පොඩි කණ්ඩායමක් හිටියා. එහෙම කියලා මට එහෙම ෆීලිං එකක් තිබ්බේ නෑ. මට හිතුනේ ඒගොල්ලොත් සුදුසු ඒ කණ්ඩායමත් සුදුසුකම් තිබ්බා සෙමි ෆයිනල් එකක් ගහන්න. ඉතින් පොඩි කණ්ඩායමක් කියලා දක්ෂතාව වලින් අඩුවක් තිබ්බේ නෑ. ඉතින් මේ පාරත් එහෙමයි. දක්ෂතාව වලින් උපරිම මට්ටමේ ඉන්නවා හැමෝම. එකම දේ අර එදා දවසේ ඩිලිවර් කරන විදිය. ඉතින් මම හිතන්නේ T20 වලට ඉතාමත් වැදගත් වෙන්නේ එදා දවසේ සෙල්ලම් කරන විදිය. ගන්න ඩිසිෂන්. මම හිතන්නේ අපි හරි ඩිසිෂන් ගන්නවා නම් හරි දේවල් කරනවා නම් එදා දවස තුල අපිට අනිවාර්යෙන් ජයග්‍රහණය කරන්න පුළුවන් කියලා. Chris, how do you find out now we are playing on Australian wickets after got the Asian Cup victory in Dubai? How do you feel about compare the Dubai wickets and Australian wicket, because we have to play in Australian wicket during this T20 World Cup? Well, I mean, it's obviously the conditions will be different to what we've been playing in. We accept that, but it'll be different for most teams as well. Obviously, the only guys that really get home advantage are Australia. But that's why we're going early, is to make sure that we adapt to the conditions, we adapt to the weather, we look at the surfaces we're going to be playing on, and we acclimatise before we go into that first game. The last thing that we want to do is sleepwalk into any game, hence why we're going early to prepare. Sadi, go ahead, please. Chris, do you think that playing these qualifying matches instead of going straight into the tournament is a blessing in disguise for Sri Lanka, because they get used to the conditions and all, and then tough? I mean, they are playing competitive cricket. Yeah, I mean, it could be, but at the same time, we have to, treat the teams we're coming up against with the same respect as you would an India or Australia or an England. We have to beat them, and we have to make sure we do it well. So we will prepare just as hard for the games that we're playing in the qualifiers as we will for any other game that we come up against. So for me, it's about giving giving the opponent the respect that they deserve, and making sure that we as a team, sort of really instill that discipline to make sure that we meet every game head on in the same sort of fashion. Daminda, go ahead, please. As you win a tournament, everybody talks about winning habit, winning combination, and a lot of positives like that. But still, for all, there will be areas to improve. So, going into the World Cup, what are the special areas that you looked at? Well, I think there's always going to be areas to improve. I think you're right. I think, obviously setting totals, something we did really well in the final, but something we haven't done a great deal of. So at times we're going to have to think about that. And then equally with the bowling, it's still working on the Yorkers, the various skills that we're going to need
to make sure that we can be successful on the Australian wicket. So making sure that we have the skills to back the plans up. So it's a constant work in progress and something that we're pushing all the time. Damit, you can ask. Chris, before the first official warm-up game, are we playing any games in Geelong or Melbourne? Do you think fielding will play a bigger part, especially considering the grounds in Australia? Well, we have a couple of games, obviously, before the Namibia game, which is great, which we're looking forward to, which will help us obviously hit that game running going into the tournament. Before the two official warm-up games, are we playing from 2nd to the 10th? Are we playing any games? Now, we'll play match scenarios amongst ourselves, so we'll do a lot of hard training, and we'll use match scenario situations again to make sure that actually we can control the environment that we're training in, and we can be real specific about what we are actually trying to train. For argument's sake, we did a super over up in Kandy, which is always good fun, but again it highlights where, I mean, it can be chaotic kind of super over, it happens very quickly, and we have to make sure that actually we keep a level head, and to do that we have to practice it. So we'll be practicing specifics, top 6 overs, the last 4, the middle overs, how do we control them with both bat and ball. So we can control that leading into them games, so I'm quite happy to do that. I mean, obviously your second point, the dimensions of the grounds in Australia, we have some big grounds that we will have to learn to cope with, really, and a lot of it will be coming down to making sure that we get the distance right off the boundary, we cut the angles down, and getting the guys used to doing that to make sure they're ready for those games. Chris, during the Asia Cup, we saw some changes in the batting lineup, especially Danushka Gunatilaka, an opener batting at number 4. What was the thinking behind that move? And also, will that be continued in the future as well? It's nothing more sinister than just making sure that we get the right combinations for what we need. What is the right combination for the team? And we felt that we got the combination at the top right. Obviously, we had some good stands at the top, which helped set up a very strong platform for the guys coming in. So, you know, I mean, moving Danushka down to number 4, I felt worked. And obviously, there's always going to be areas that we're tinkering with to make sure we're trying to get the combination right with what we have available to us at any given point. So I'm not going to say that it will stay like that forever, but obviously that will be the starting point. Tamika, go ahead. Tamika Fernando. Chris, just like Mr. Mohan said that, you know, there's a lot of expectation at home that, you know, Sri Lanka will do well at the World Cup. Does it put the team under some sort of pressure going into the tournament? No, I tend to look at it differently. I think there are expectations obviously back here at home in Sri Lanka, but I think the energy that we're gaining off the fans, the crowd, everything is superb, and I think, I mean, the boys are feeling it. So I think we can use that as a real positive. The fact that, you know, I mean, everybody is behind us, the nation is behind us, and we're out there fighting to try and obviously bring a smile to everybody's face. So for me, it's a positive, and it's something we can use as energy, and something we have used as energy in the dressing room already. Udar, you can go ahead. With that, we are ending the briefing. Thank you very much for taking part, and please join in with the snacks. Ready, camera? Visual impression that Hai.
on the ground. You're watching the Lifetraveler channel.